ආයුබෝවන් දුවේ පුතේ. ඔන්න අදත් ටීචර් ඔයාලට අලුත් පාඩමක් අරන් තමයි ආවේ. ඔයාලා දන්නවද මේ කවුද කියලා? මෙන්න මෙයා තමයි ඉංග්‍රීසි හෝඩියේ Y අකුර. මෙන්න මෙයා ඇවිල්ලා වෙන අකුරු වගේ නෙවෙයි. මෙයා ඇවිල්ලා හරිම විශේෂයි. මෙයාට සවුන්ඩ්ස් 3ක් තියෙනවා. අපි බලමු මේ මොනවද කියලා. Letter Y, the robber guy. Letter Y ඇවිල්ලා ලස්සනට hina වෙලා හිටියට කොහොම කෙනෙක්ද එයා? එයා ඇවිල්ලා හොරෙක් වගේ. Steals the sounds of E and I. එයා මොනවද මේ කරලා තියෙන්නේ? එයා letter E එකේ letter I එකේ long sounds ටික ඔක්කොම හොරකම් කරගෙන තියෙනවා. අපි බලමු මේ කොහොමද කියලා. letter Y එකට එයාටම හිමි වුණු sound එකක් තියෙනවා. ඒ තමයි එයාගේ consonant sound එක. ඒ මොකක්ද ඒ sound එක? ඒ තමයි ය කියන sound එක. ඊට අමතරව මෙයා කාගේ soundsද හොරකම් කරගෙන තියෙන්නේ? vowel letter E එකේ long sound එකයි vowel letter I එකේ long sound එක තමයි මෙයා මේ හොරකම් කරගෙන තියෙන්නේ. letter E එකේ long sound එක තමයි E කියන sound එක. ඒ වගේම letter I එකේ long sound එක තමයි I කියන sound එක. Now we all know Y has 3 sounds. දැන් අපි දන්නවා Y අකුරට sounds 3ක් තියෙනවා කියලා. එහෙනම් දැන් අපි බලමු Y අකුර වචනයක කොයි තැන්වලට යෙදුනොත්ද මේ sounds 3 අපිට ඇහෙන්නේ කියලා. The consonant sound of Y is Y. The letter Y is a consonant sound when it is at the beginning of a word, or it is the first letter in the syllable before a vowel. letter Y එක වචනයක මුලට යෙදුනොත් අපිට ය කියන consonant sound එක තමයි ඇහෙන්නේ. example එකක් විදිහට ගත්තොත් yellow, yes, york, yak කියන මේ words වල බලන්න Y අකුර මුලට යෙදලා තියෙන්නේ. ඒ නිසා තමයි අපිට Y අකුරේ consonant sound එක ඇහෙන්නේ. වචනයක syllables දෙකක් තියෙනවා නම් අපි example එකක් විදිහට beyond කියන word එක අරන් බලමු. මෙතනදී අපිට වචනය දෙකට කැඩෙනවා. beyond කියලා. ඒ නිසා අපි මේ වචනයට syllables දෙකක් තියෙනවා කියලා තමයි කියන්නේ. එතකොට මේ දෙවෙනි syllable එකේ පළවෙනි අකුර ය කියලා යෙදිලා තියෙන්නේ ඊට පස්සෙ යෙදිලා තියෙන්නේ vowel අකුරක් නිසා. මේ වගේ වචනයක් දෙකට කැඩිලා vowel අකුරට පෙර Y අකුර යෙදිලා තියෙනවා නම් අන්න එතනදිත් අපි ශබ්ද කරන්න ඕනේ Y අකුරේ consonant sound එකෙන්. ඒ කියන්නේ ය කියන sound එකෙන්. මේ වගේ අපි තවත් වචන අරන් බලමු. ලේය. ලේය කියන වචනේ බලන්න second syllable එකේ පළවෙනි අකුර තමයි Y අකුර. ඒ වගේම ඊට පස්සේ ඉදලා තියෙන්නේ vowel අකුරක්. ඒ නිසා අපි ඒ Y අකුර ශබ්ද කරන්න ඕනේ consonant sound එකෙන්. ඒ කියන්නේ ය කියන sound එකෙන්. අපි word එක read කරලා බලමු. ලේය. ලේය. ඊළඟ word එක තමයි loyal. loyal කියලා කියන්නේ පක්ෂපාතී කියන එකට. එහෙනම් අපි බලමු loyal කියන word එකේ second syllable එකේ පළවෙනි අකුර තමයි Y අකුර. ඒ වගේම ඊට පස්සේ ඉදලා තියෙන්නේ vowel අකුරක්. එහෙනම් අපි ඒ Y අකුර ශබ්ද කරන්න ඕනේ consonant sound එකෙන්. ඒ කියන්නේ ය කියන sound එකෙන්. loyal. loyal. ඊළඟ වචනේ තමයි lawyer. lawyer කියන වචනේ බලන්න. මේකේ second syllable එකේ පළවෙනි අකුර Y අකුර. ඊට පස්සේ යෙදලා තියෙන්නේ E vowel අකුර. එහෙනම් අපි මේක ශබ්ද කරන්න ඕනේ Y එකේ consonant sound එකෙන්. ඒ කියන්නේ ය කියන sound එකෙන්. lawyer.
lawyer. දැන් පුතාලට පැහැදිලි ඇති පළවෙනි රීතිය. ඊළඟට අපි යමු දෙවෙනි රීතිය මොකක්ද කියලා බලන්න. Number 2. Y can make the long I sound. Yට පුළුවන්ලු long I එකේ sound එකක් ශබ්ද කරන්න. ඒ කියන්නේ Y අකුර long I එකේ sound එක හොරෙන් අරන්නේද තියෙන්නේ. අපි බලමු Y අකුර වචනයක කොතනද යෙදුනොත්ද මේ long I එකේ sound එකේ අපි ශබ්ද කරන්නේ කියලා. If Y is at the end of a one syllable word, Y makes the long I sound. Y අකුර වචනයක, ඒ කියන්නේ syllable එකක් තියෙන වචනයක අගට යෙදුනොත් අපි Y අකුර ශබ්ද කරන්නේ long I එකේ sound එකෙන්. ඒ කියන්නේ I කියන sound එකෙන්. අපි බලමු එහෙම යෙදුණු වචන මොනවද කියලා. Cry, my, sky, buy, try, fly. බලන්න මේ වචනවල සිලබල් එකයි තියෙන්නේ. ඒ වගේම Y අකුර අගට යෙදිලා තියෙන්නේ. ඒ නිසා අපි Y අකුර sound කරන්නේ I කියන long I එකේ sound එකෙන්. Number 3. Y can make the long E sound. Y අකුරට long E එකේ sound එකත් sound කරන්න පුළුවන්. එයා මොකද කරලා තියෙන්නේ? long E එකේ sound එකත් හොරෙන් අරන් නේද? එහෙනම් අපි බලමු ඒ කොහොමද කියලා. If Y is at the end of a word with 2 syllables, Y makes the long E sound. අපි දැන් ඉගෙන ගත්තා syllables දෙකක් කියන්නේ මොකක්ද කියලා. මෙන්න මේ වගේ syllables දෙකක් තියෙන වචනයක අගට Y අකුර යෙදුනොත් එතනදී අපි sound කරන්න ඕනේ Y අකුර long E එකේ sound එකෙන්. ඒ කියන්නේ E කියන sound එකෙන්. අපි බලමු එහෙම යෙදුණු වචන මොනවද කියලා. baby, baby, lazy, lazy, happy, happy, sunny, sunny, donkey, donkey. බලන්න මේ words වල syllables දෙකක් තියෙනවා. ඒ වගේම Y අකුර අගට යෙදিলা තියෙනවා. ඒ නිසා තමයි අපි Y අකුර long E එකේ sound එකෙන් sound කරන්නේ. ඒ කියන්නේ E කියන sound එකෙන්. දුවලා පුතාලට මීට කලින් Y අකුරේ sounds ගැන පැටලුණා නම් අදින් පස්සේ එහෙම වෙන එකක් නැති වෙයි කියලා මම හිතනවා. ඔයාලට හැම දෙයක්ම විස්තරාත්මකව මේ වීඩියෝ එකේ ඔයාලට පැහැදිලි කරලා තියෙනවා. ඉතින් පුතේ අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝම පරිස්සමට ඉන්න ඕනේ.